සුබ දවසක් වේවා ආදරම්මේ තාත්තිපුතේදුවේ. ආගම කියන දේ, දහම කියන දේ ගොඩක් වැදගත්. බෞද්ධ, හින්දු, මුස්ලිම්, ඒ වගේම කතෝලික, ක්‍රිස්තියානි කියන ධර්මයන් අදහන පිරිසක් මේ පුළුතලයේ තුල ජීවත් වෙනවා. මේක මේ හදිස්සියේ අද පටන් ගත් එකක් නෙමෙයි, ආදි අනාදී පටන්ම මේ විවිධත්වයේ තිබුණා. විවිධත්වය, විවිධ භාෂාවන් කතා කරන පුද්ගලයන් මේ පුළුතලයේ ඉන්නවා. මේ විවිධත්වයේ තුල මේ මොහොතේදී ගෞරවාන්විත භාවයේ තමයි නිරන්තරයෙන්ම වැදගත් වෙන්නේ. අපි ගොඩක් වෙලාවට අම්මේ තාත්තේ පුතේ දුවේ අපි දන්න ප්‍රමාණය අනුව තමයි තර්ක විතර්ක කරන්නේ. අපි දන්න ප්‍රමාණය අනුව තමයි අනිත් කෙනාගේ ජීවිතයට බලපෑම් කරන්නේ. අපි දන්න ප්‍රමාණය අනුව තමයි අපි මේ හුවා දක්වන්න හදන්නේ. ඒ නිසා ස්වාමි කෙනෙක් වෙනකොට පුංචි අවස්ථාවක් අපිට හම්බ වෙනවා. බෞද්ධ ධර්මය, හින්දු ධර්මය, අනිකුත් world religions කියන subject එක ඉගෙන ගන්න අවස්ථාවක් හම්බ වෙනවා. ඒ නිසා දැන් අපේ මේ ජේසුස් ස්වාමීන් වහන්සේ ගැන විතරක් නෙමේ ඉගෙන ගන්න ස්වාමි කෙනෙක් වෙනකොට philosophy ඉගෙන ගන්නකොට ගොඩාක් subject matters තියෙනවා. cosmology වෙනම ඉගෙන ගන්නට ඕනේ, DNA කියන්නේ මොනවද, chromosome කියන්නේ මොනවද, metaphysics ඉගෙන ගන්නට ඕනේ. ඒ වගේ subject matters වලින් ගොඩක් ඉගෙන ගන්නට ඕනේ පූජාත්‍රයකට යන්න. ඒ නිසා මටත් මතකයි අද වගේ මගේ thesis එකක් මම ලිව්වා Hindu marriage customs කියලා. ඒ නිසා කොහොමද Hindu විවාහයක් සිදු වෙන්නේ? ඒ නිසා මම ගිහිල්ලා ඒ සර්වේස් කරලා ඒ පූසාරලා හම්බ වෙලා ඒකේ ඇතුලේ තියෙන ක්‍රමවේදයන් ඉගෙනගෙන එහෙම තමයි එක එක විෂය ධාරාවන් තුළ අවබෝධයක් ඇති කරගෙන මේ මොහොතේදී පූජාත්‍රයකට අපිට ඇතුල් වෙන්න ස්වාමීන් වහන්සේ අවස්ථාවක් උදා කරලා තියෙන්නේ. එතකොට දැන් තේරෙනවා මේ චුට්ටක් දැනගත්ත දෙයකට වඩා හදිස්සියේ මේ මං හරි කියන කොටසට වඩා මේ අපි ඔක්කොම හරි කියන තැනක ඉන්නවා. ඒ නිසා තමයි අම්මේ තාත්තේ පුතේ දුවේ වතිකානු දෙක සම්මන්ත්‍රණයට ඉස්සර 1965කට ඉස්සර මේ මොහොතේ කිව්වේ මොනවද? There is no salvation outside the church. ගැලවීමක් නැහැ කතෝලිකයෙක් වුණේ නැත්තම්. මේක තමයි තිබිච්ච දේ. ඊට පස්සේ මේ සම්මන්ත්‍රණයෙන් පස්සේ තීන්දුවකට ආවා There is salvation outside the church. එන්සා කතෝලික වුණත් නැති වුණත් අනිත් කෙනාටත් ගැලවීම තියෙනවා. එතකොට ඒක ඇතුලේ ආවා බැප්ටිසම් ඒකට ඉන්ස්ටිටියුෂනලයිස් බැප්ටිසම් එකක් තියෙනවා. ඒ වගේම අනිත්‍යයට desire baptism of desire කියලා එකක් තියෙනවා. දැන් මේ ආකාරයට විග්‍රහ කරගෙන යද්දී කතෝලික සභාව තුළ ඉතාමත් පුළුල් මානසිකත්වයක් ඇති වුණා. මේ මොහොතේදී හැම කෙනාගේම ආගමට ගෞරවය කරන්න, ධර්මයට ගෞරවය කරන්න. ඒ නිසා තමයි අම්මේ තාත්තේ පුතේ දුවේ ඇත්තටම කතෝලික සභාව තුළ ඔබ අරගෙන බලන්න ආගමට හරවන්නේ නැහෙනේ. ආගමට හරවන ප්‍රමාණය මං ඉදන්නේ දශම ගානකින්වත් නැහැ. විවාහයේ සඳහා සමාන වෙලාවට මේ එකම දහමක් තුළ ජීවත් වෙන්න ඕනයි කියන ඒ මානසිකත්වයේ සහ අධ්‍යාත්මයේ තුළ තමයි බොහෝ දිනෙක අර විවාහයේ සඳහා අබුදියා මේ බෞතිස්මයේ ලැබලා කතෝලික වෙන්නේ. එහෙම නැත්නම් කිසිම ෆාදර් කෙනෙක් කිසිම පල්ලියක මේ මොහොතේදී මිනිසුන් අනිත් පැත්තේ ආගම හරවන්න ඕනයි කියලා කවදාවත් කරන්නේ නැහැ. ඇයි ඒ ගෞරවය කරනවා, ආදරය කරනවා. ඒ පුද්ගලයන් සුපුවත් ගන්න ගත්තොත් කාර්ය මෙහා පැත්තේ වැටේ ඉන්නේ ස්වාමීන් වහන්සේලා පන්සල තියෙන්නේ. අපි දෙගොල්ලෝ හරි සම්බන්ධයි, ගොඩක් සුහදයි. ඒ නිසා මේ සුහදත්වයේ තුල අලුත් අවුරුද්ද නත්තල් වලටද ඊට පස්සේ වෙසක්ද මේ හැම දෙයක් තුළම සම්බන්ධතාවයේ බදාදට උන්වහන්සේ පිරිත් හයියෙන් දාන්නේ නැහැ. මොකද බදාද මෙහෙ කරගන්න යන්න පොයේ දවසට මම මෙහෙයක් කරන්නේ නැහැ මේ පැත්තේ. මොකද උන්වහන්සේලාට ඒ වැඩේ කරගෙන යන්න
අපි මේ සහයෝගයෙන් වැඩ කරනවා, මේ මොහොත වෙනකොට ආදරයෙන් යුතුව වැඩ කරනවා, මෛත්‍රියෙන් යුතුව වැඩ කරනවා. ඒ නිසා ඔබේ දහමත් එක්ක ඔබ තර්ක විතර්ක කරන්න යන්න එපා. ඔබේ දහම ඔබ අදහන්න, ඔබ ගැලවීම හදා ගන්න. නමුත් අනිත් කෙනාව ඒකට හැල්ලුවට ලක් කරන්න එපා. අනිත් ඇගේ ආගම් ගැන, ඒ කියන්නේ ඔබ ඉස්සෙල්ලාම මානුෂිකත්වයෙන් පිරෙන්න, අධ්‍යාත්මයෙන් පිරෙන්න, ඒ ගැඹුරු තැනට යන්න, එදාට ඔබ හැම කෙනෙකුටම ගෞරවය කරાવી, හැම කෙනෙක්වම ආදරයෙන් පිළිගනීවි, හැම කෙනෙක්ගේම ජීවිතවල තියෙන ධර්මතාවයන් ඔබ අයිති කරගන්න උත්සාහ කරගෙන, ඒව තුළ තියෙන ඒ ලස්සන දෙවියන් වහන්සේ තුළ දැකලා උන්වහන්සේට ප්‍රශංසා කරાવી. එහෙනම් ඔබට සුබ පතනවා. ආගම වෙනුවෙන් මේ මොහොතේ තර්ක විතර්ක නොකර දයාන්විත ජීවිතයක් ගත කරන්න දේව ආශිර්වාදය ලැබේවා. ආමෙන්.